විශ්වපහය උත්තරංග දෙක. ඒකෙදි කියනවා බොලක් ඒ ලක්ෂයේ සිට මුදහැර කර්ශනයෙන් තොර පීල්ලක් ඔස්සේ රූපේ පෙන්වා ඇති පළවෙනි ගමන් කරයි. ඊළඟ බෝලයේ අර ආපු වෘත්ත පීලි කොටසක් ඇතුළු සෘෂ්ටියේ බී ලක්ෂයේ යන්තමින් ස්පර්ශ කරයි. බී ලක්ෂයේදී බෝලයේ ප්‍රයෝගිස්වන් යන්තම ස්පර්ශ කරයි කියන්නේ අභිලම්බ ප්‍රතික්‍රියාව බිඳුවයි. එතන මෙතනින් අපි අභිලම්බ ප්‍රතික්‍රියාවක් ලකුණු කරොත් ඒක බිඳුව වෙනවා. ඒතර බර විතරයි ඒ වලට එන්නේ. අපි මේ උඩම ලක්ෂයෙන් දොත් ඒතර යාගේ බර විතරයි පල්ලෙහාට එන්නේ mg. එයාගේ ප්‍රයෝගේ තියෙනවා v. ඒතර යාගේ ප්‍රතික්‍රියා බලය r ඩෑෂ් වෙනකොට බිඳුවයි. ඒතර වෘත්ත ජලිතයක් විතර අපි ගණන් ගන්නෙ. ඒතර අපි වෘත්ත ජලිතයේදී ගුරු කේන්ද්‍රයේ දෙසට එක් සමාන mg දානවා. ඒතර f කියන්නේ mg බලය සමානයි m කියන්නේ ස්කන්ධය. තෝරන ලියන්නේ කොහොමද? v වර්ගයේ බෙදීම r a කියලා. ප්‍රේම් ටෙම් කියපල යනවා v වර්ගය සමානයි r g වෙනවා. එහෙනම් g අර වර්ග මූලය වෙන්න ඕනේ. එහෙනම් v ලගේ වෙන්න ඕනේ g r වල වර්ග මූලය. කොහොම ලේසි ගන්න උත්තර අංක දෙක.